සාදරයෙන් පිළිගන්නවා ඔයාලව තවත් වීඩියෝ එකකට. මේ වෙනකන් අපි අපේ Spring Framework course එකේදී කතා කළා කොහොමද string එකක් ඒ වගේම primitive data type එකක් inject කරගන්න කියලා. මේ tutorial එකේදී මම බලාපොරොත්තු වෙනවා ඔයාලට කියලා දෙන්න කොහොමද object එකක් inject කරගන්නේ කියලා. එතකොට මම මේ class එක ටිකක් වෙනස් කරගන්නවා. මම මේකේ තියෙන සමහර දේවල් ටිකක් අයින් කරනවා. මේකත් මම අයින් කරනවා. මේක ඕනෙත් නැහැ. ඊට පස්සේ අපි ගත්තොත් දැන් ට්‍රයිඇන්ගල් ත්‍රිකෝණයකට තියෙනවා එක එක ලක්ෂයන්. ත්‍රිකෝණයකට ලක්ෂයන් තුනක් තියෙනවා. අන්නේ ලක්ෂයන් තුන ඩිෆයින් කරන්න තමයි මම මෙතනදී හදන්නේ. එතකොට මම අලුත් ක්ලාස් එකක් හදා ගන්නවා point කියලා. මේ point class එකේ තියෙනවා variable දෙකක් private int x සහ private int y කියලා. මම මේකට getters සහ setters ටිකක් හදා ගන්නම්. හරි. ඊට පස්සේ අපේ ත්‍රිකෝණයට තියෙනවා points තුනක්. point A ඊට පස්සේ මේ විදිහටම point A B සහ C විදිහට. මම මේවට getters සහ setters හදා ගන්නම්. එතකොට අපි දැන් spring use කරන්නේ නැත්නම් අපිට කරන්න පුළුවන් triangle කියන object එක අපේ drawing class එකේ ගිහිල්ලා new කියන keyword එකත් එක්ක constructor එක use කරලා අපිට හදා ගන්න පුළුවන්. ඒ විදිහටම point තුනක් හදා ගන්න පුළුවන්. point A B 3 කියලා. ඊට පස්සේ ඒ හදාගත්ත point තුන අපිට මේ ABC කියන point තුන ඩිසයින් කරන්න පුළුවන් මේ setters භාවිතා කරලා. ඒත් දැන් අපි පාවිච්චි කරන්නේ spring නේ. ඒ හින්දා අපි spring විදිහට මේක define කරනවා. එතකොට අපි කොහොමද මේ object තුන හදාගන්නේ මෙතනදී? අපි හදාගන්න පුළුවන් මේකෙදී bean තුනක් තමයි අපි හදාගන්නේ. එතකොට bean එකට ID එකක් තියෙනවා. මම මේකට දානවා point 1 කියලා. ඊට පස්සේ class එක තියෙනවා. class එක වෙන්නේ it.with.aita.point කියලා. ඊට පස්සේ මේකේ තව තියෙනවා property දෙකක්. name එක වෙන්නේ x සහ මේකේ value එක විදිහට මම දෙනවා zero කියලා. මේ විදිහට මම අනිත් property එකත් initialize කරනවා y කියලා. y එකෙත් value එක 0 කියලා දෙනවා. ඊට පස්සේ මේ වගේ අපිට තව point දෙකක් ඕන. point 2 සහ 3 කියලා. මම මේකේ values change කරගන්නම්. මේක දෙනවා 2 කියලා. මේකේ value එක දෙනවා -20 කියලා x වලට. y වලට ඒ value එකම තියෙද්දි මේක මම change කරගන්නවා 3 කියලා. ඊට පස්සේ මේකෙත් value එක මම y වල +20 කියලා change කරගන්නවා. දැන් ඔන්න spring අපේ bean තුන. ඒ කියන්නේ අපේ object තුන හදලා දෙනවා අපි application එක run කරද්දී. ඊට පස්සේ අපිට දැන් කරන්න පුළුවන් කොහොමද? මෙතනදී context එකෙන් අර අපි හදාගත්තු bean තුන access කරලා අපේ object තුනක් හදාගන්න පුළුවන්. point A B C කියලා. ඊට පස්සේ මේ triangle එකට set කරන්නත් පුළුවන් මේ විදිහට. හැබැයි අපිට ඊට වඩා ලේසි විදිහක් තියෙනවා මේ spring ඇතුළතදී ඒ වගේ වැඩක් කරගන්න. අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. එතකොට මේ triangle කියන එකට දැන් triangle කියන එකේ මේ property ටික අයින් කරගන්න. මේක uncomment කරන්න. triangle කියන එකේ දැන් මොනවද property තියෙන්නේ? point A B C කියලා point තුනක් තියෙනවා. එතකොට මෙන්න මේ තුනට අපිට පුළුවන් assign කරගන්න අපි මේ හදාගත්තු object තුන. මේ හදාගත්තු bean තුන. එතනදී අපිට මේ value කියන field එක use කරන්න බෑ. ඒකට තියෙන වෙනම එකක්. ඒකට ref කියලා අපි use කරලා ඒකට දානවා මෙන්න මේ අපි හදාගත්ත මෙන්න මේ bean එකේ reference එක. මේ bean එකේ reference එක තමයි point 1 කියන්නේ. එතකොට
මේකට මේ point A කියන එකට මම reference එක දාගන්නවා point 1 කියන එක. මේ විදිහටම අපිට පුළුවන් ඉතුරු තුනටත් point 2 එකත් මේක assign කරගන්න මම point B කියන එකට. ඊට පස්සේ point C කියන එකට මම assign කරගන්නවා point 3 කියන එක. දැන් මෙතනදි වෙන්නේ spring යනවා මුලින්ම triangle කියන object එක හදන්න. triangle කියන object එක හදලා එයා බලනවා මෙතන තව property තුනක් තියෙනවා. මේ property තුනට ඕන මෙන්න මේ reference එකේ values තුනක්. එතකොට එයා බලනවා මේ විදිහේ reference තියනවාද කියලා. එයා දකිනවා මෙතන reference එකක් තියෙනවා point 1 කියලා. එයා එතන ගිහිල්ලා A bean එක create කරනවා මෙන්න මේ values එක. x සහ y වලට මේ අදාළ values. ඒ විදිහටම ඉතුරු point තුනටත් මේ විදිහටම එයා object create කරනවා. beans create කරනවා. දැන් මං ගිහිල්ලා අපේ draw method එක චුට්ටක් වෙනස් කරනවා මේ ගත්ත value ටික print කරගන්න. point A equal get point A dot get x plus මම මෙතනදී print කරගන්නවා මෙන්න මේ අදාළ values ටික. get point A dot get y මේ විදිහට මම print කරගන්නවා. මේ දේ මම කරනවා ඉතුරු point දෙකටත්. එතකොට B සහ C කියලා මෙතනදී B වෙනවා, මෙතනදී C වෙනවා, මෙතනදීත් B වෙනවා, මෙතනදීත් C වෙනවා. දැන් අපි ගිහිල්ලා අපේ program එක run කළොත් එහෙම අපිට මේ values තුන බලා ගන්න පුළුවන්. අපි දීපු values ටික print වෙලා මෙතන පෙන්වනවා. එතකොට ඔන්න ඔය විදිහට තමයි අපි object එකක් inject කරගන්නේ. එතනදී අපි කළේ මොකද්ද? අපි triangle කියන object එක හදාගෙන තිබුණා. ඒ triangle කියන object එකේ තිබුණා property තුනක් point ABC කියලා. ඒතර ABC කියන point තුනට අපි අපේ වෙන හදාගත්තු beans තුනක reference තුනක් assign කරගත්තා. එතකොට spring automatically මේ අදාළ beans create කරලා ඒවට values assign කරගත්තා. ඉතින් මේ tutorial එකෙන් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා කොහොමද object එකක් මේ විදිහට inject කරගන්නේ කියලා. අපි එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් bye bye.